ටෙක් විත් තැනදී YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව අද සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එක කරන්න යන්නේ කොහොමද ඔයාලම කියලා GitHub account එකක් හදාගන්නේ කියලා. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනි ඔයගොල්ලෝ browser එක open කරලා ඒකේ type කරන්න ඕනි github.com කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට ඒ website එක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඊට පස්සේ පුළුවන් මෙතන sign up for GitHub කියන තැන ඔයගොල්ලෝ email එක දාලා sign up වෙන්න. ඊට පස්සේ ඒ click කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට interface එකක් බලා ගන්න පුළුවන්. ඒකේ enter your email ඒකේ email එක අතන දැම්මේ හින්දා auto fill වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට continue දෙන්න පුළුවන්. ඊට පස්සේ create a password කියලා එනවා. එන්න එතන password එක ඔයාලට දෙන්න පුළුවන්. ඊට පස්සේ එනවා enter a new username කියලා. ඔයාලන්ට මේකට username account එකට username එකක් දාගන්න පුළුවන්. මේකෙදි ඔයගොල්ලෝ ස්පේස් තියන්න එපා. ස්පේසස් තිබ්බොත් මේකේ username එක ගන්නෙ නෑ. ඊට පස්සේ මම මෙතන continue කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට GitHub එකේ updates දෙන්නද කියලා අහනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ එතන ඔයාලට අවශ්‍ය නම් yes y දෙන්න පුළුවන්. අවශ්‍ය නැත්නම් n දෙන්න පුළුවන්. මම මෙතන y දෙනවා දැනට. ඊට පස්සේ verify your account කියලා එනවා. ඒකේ මම verify දෙන්න ඉදුණාට පස්සේ ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් verify your account කියලා ඇවිල්ලා ඔයගොල්ලන් start puzzle කියලා ඇවිල්ලා දෙනවා. ඊට පස්සේ මේ විදිහට puzzle එකක් එනවා. ඒක ඔයගොල්ලෝ එතකොට ඒ puzzle එක fill කරන්න ඕනේ. මම මේ විදිහට puzzle එක fill කරලා create account දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට secure code එකක් ඉල්ලයි. ඊට පස්සේ ඔයගොල්ලෝ දාපු email එක බැලුවට පස්සේ ඔයාලට මේ විදිහට email එකක් ඇවිල්ලා තියෙයි. ඒ email එකේ code එක ඇති. ඒ code එක copy කරලා එතෙන්ට paste කරන්න. නැත්නම් ඒ code එකම එතෙන්ට type කරන්න. ඊපස්සේ මේ විදිහට එනවා window එකක්. ඒකේ ඔයගොල්ලෝ දාන්න තියෙන්නේ දැනට මම මෙතන just me දා ගන්නවා. ඔයගොල්ලන්ට මේක group එකක් වශයෙන් කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ ගාන සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ආයෙ ස්ටුඩන්ට් ඔය ටීචර් කියලා අහලා දෙනවා. මම ස්ටුඩන්ට් හින්දා එතන දාගන්නවා ස්ටුඩන්ට් කියලා. ඊට පස්සේ මම මෙතන එන ඔක්කොම ෆීචර්ස් ටික සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන continue දීලා මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් learn to ship software like pro කියලා එන්න එතන තියෙන එක free තියෙන එක ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. නැත්නම් GitHub Pro buy කරලා use කරන්න පුළුවන්. මම මේ වෙලාවේ free account එකක් හදාගන්නේ. ඒකින්ද මම free දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ මුලින්ම load වෙන විදිහ ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට අපිට account එක ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එක කරේ කොහොමද ඔයාලටම කියලා GitHub account එකක් හදාගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යෙන් share කරන්න, like කරන්න, අනිවාර්යෙන් අපිට subscribe කරන්න. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු.